Hello guys, මං චයිනා වල බිස්නස් ටුවර් එකට දැන් මේ ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලන්ට අද ඇත්තටම මට මාර මහන්සි දවසක්. මං පොඩ්ඩක් රිලැක්ස් වෙන්න කියලා හිතාගෙන මේ වගේ ඒගොල්ලන්ගේ තියෙනවා නයිට් මාකට් එකක්. මේක තනිකර ෆුඩ් ස්ට්‍රීට් එකක්. ඔයගොල්ලන්ට වයිල්ඩ් ෆුඩ් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ පෝක් එකක් මං හිතන්නේ. පෝක් ද බීෆ්. ඇත්තටම බීෆ් සී ෆුඩ් තියෙනවා. ඊගාවට මෙතන තියෙනවා ගොඩාක් ඒගොල්ලන්ගේ දැන් මේ තියෙන ගෝනුසෝ පත්තෑයෝ ඔයගොල්ලෝ ආස කරන කෑම ටික ඔක්කොම දැන් ඔතේ බලා ගන්න පුළුවන්. එතකොට මේ ඔක්කොම බාබකියු ටයිප් ඔක්කොම ඒ මං කියපු ජාති ටික ඉන්නේ. මෙතන ඔක්කොම ගොළු බෙල්ලු වර්ග ටික ඉන්නවා. ඒ වගේම ඔයගොල්ලෝ ආස ඇති මේ වගේ ෆුඩ් try කරලා බලන්න. මං හිතන්නේ වර්ග 50ක් 60ක් තියෙනවා එතන. මමත් එකක් try කරලා බලන්න අනිවාර්යයෙන්ම. බලමු තව ඉස්සරහට මොනවද තියෙන්නේ කියලා. දැන් ඔතන මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන් සාම් ඒ වගේ තව පොඩි පොඩි කෑම වර්ග මේගොල්ලන් ගොඩාක් වයිල්ඩ් කෑම වර්ග ගොඩක් තියෙනවා. දැන් මෙතනත් තියෙන මේ සොසේජ් ඔක්කොම ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් බලන්න මේ නූඩල්ස් එකත් ඒගොල්ලෝ එතන ලයිව් කුක් කරනවා. මේක තමයි නයිට් මාකට් එකේ තියෙන කෑම බීම ටික නේ.